ඉතින් කොහොමද ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා මම හිතනවා. ඉතින් අපි හැමෝටම ගොඩක් අමාරු කාලයක් නෙමේ උදා වුනේ. හිතපු නැති විදියට ගොඩාක් රටේ වේසන තත්ත්වයක් ඇති වෙලා හැමෝගෙම එදිනදා ජීවිත ආපස්සට අරගෙන ගියා. අපිට එදිනදා කරගන්න තියෙන වැඩ කටයුතු හරියට කරගන්න බැරි තත්ත්වයක් තමයි උදා වුනේ. ඉතින් අපිට නම් එහෙම කිසිම බලපෑමක් උනේ නැතත් රටට මේ වගේ විපතක් වෙලා තියෙද්දි සාමාන්‍ය විදියට වැඩ කටයුතු කරගෙන ඉන්න අපහසු තත්ත්වයක්නේ තියෙන්නේ. ඉතින් මේ මම වීඩියෝ එකක් දාන්නෙත් ගොඩාක් දවසකින්. ඉතින් අපිට පුළුවන් විදියට අනිත් අයට උදව් කරගෙන යන්න ඕනි ගමනක් තමයි මේක. අනිත් කාරණාව තමයි මේ ව්‍යසනයෙන් ඔප්පු කරලා පෙන්නවා අපිට අනිත් අයට කොයිතරම් උදව් කරන්න පුළුවන්ද, අපි කොච්චරනම් හොඳ මිනිස්සුද කියන එක අපිට තේරුම් ගන්න අවස්ථාවක් තමයි සෝබාදහමෙන් අපිට නිර්මාණය කරලා දුන්නේ. මොකද අවතන් වෙලා ඉන්න, ගම් වතුරෙන් යට වෙලා ඉන්න, අඩුම තරමේ ගියක්වත් නැති මිනිස්සුන්ට පුංචි හරි පිළිසරණක් වෙන්න ගොඩාක් මිනිස්සු එකතු වෙලා ලොකු කැපකිරීමක් කරා. මොකද අපේ රටේ ඉන්නේ ඒ තරම්ම ආදරණීය මිනිස්සු. මම ඒ ආදරණීය බවට, අවංක බවට ඇත්තටම ඒ හැමෝටම හදවතින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම ගොඩක් ගරු කරනවා. මොකද ඒක ඇත්තටම ඉතාමත් අපි ළඟ තියෙන්න ඕනිම ගුණාංගයක් කියලා මම හිතනවා. ඉතින් මමත් පුළුවන් විදියට මේ විදියට පුළුවන් තරම් දේවල් මට පුළුවන් ප්‍රමාණයෙන් මෙහෙම අරන් දුන්නා. එතකොට මායි හස්බන්ඩ්ුයි එකතු වෙලා ඉතින් මම මේක නම් ගොඩාක් වීඩියෝ ගත්තේ නැහැ. මේ බඩු ටික පැක් කරගෙන ඊට පස්සේ මම බාර දුන්නා. දැන් ඉතින් අපි එදිනදා ආයෙත් වැඩ කටයුතු පටන් ගන්න ඕනේ නේද? ඉතින් මේ තියෙන්නේ මට මහන්න තියෙන ෆ්‍රොක් 4ක්. මේ 4ම එක්කෙනෙක්ගේ ඕඩර් එකක්. ඉතින් මට මෙන්න මේ 4 තමයි ඉවර කරගන්න තියෙන්නේ. ඇත්තටම කියනවා මට මේකෙන් 4න් 3ක් තමයි මහලා ඉවර කරගන්න පුළුවන් උනේ. ඊට පස්සේ දවසේ තමයි මම නිල් පාට ෆ්‍රොක් එක මහන්න පටන් ගත්තේ. කොහොම හරි මං 4ම මහලා ඉවර කරගත්තා. කස්ටමර්ට ඕනි කියලා කියපු නිසා, හදිස්සි කියපු නිසා. ඉතින් මේකේ තියෙන්නේ මේ මාෂ මැටීරියල් එකෙන් ෆ්‍රොක් දෙකක් මහන්නයි. ඊළඟට අනිත් දෙක නම් තියෙන්නේ චීත්තරෙදි. ඇත්තටම මේක මේ ඩිසයින් එකට ගොඩක් රෙදි යන ඩිසයින් එකක් නිසා මම මේ රෙද්ද මුලින්ම මැනලා බැලුවා කොච්චර තියෙනවද කියලා. මේකේ යාර 2යි 3 කාලක් රෙදි තිබුණා. ඉතින් මේ ෆ්‍රොක් එක මහන්න මේක ප්‍රමාණවත්. ඉතින් මම මේක ඉක්මනට මහගත්තා. මුලින් කපාගෙන ඉවර කරගෙන. ඉතින් බලන්නකො මේකේ යාර 2මාරක් තමයි තිබුණේ. 2යි 3 කාලක් 2යි 3 කාලක් තිබුණා. ඉතින් මෙන්න මේ විදියට තමයි ඒක තිබුණේ. ඉතින් අපි බලමු මේ ෆ්‍රොක් එක කොහොමද මං කපාගත්තේ කියලා. මෙන්න මේ විදියට මම මුලින්ම සම්පූර්ණයෙන්ම සායේ උස 3ට බෙදලා ඒ එන අගයට මැහුම් වාසිත් එකතු කරලා මේ විදියට පටි කපා ගත්තා තීරු වශයෙන්. එතකොට මේක තට්ටු 3කට මහන්න ඕනි ගවුමක්. ඉතින් මේක රැලි වෙන නිසා අපිට රෙදි ප්‍රමාණය යනවා වැඩි. එතකොට මේ විදියට මම පුළුවන් තරම් තීරු කපා ගත්තා 60 උඩ කොටසටත්. එතකොට අත් දෙක කපන්නත් රෙදි ඉතුරු කරගෙන ඉතුරු රෙදි ප්‍රමාණය ඔක්කොම මේ විදියට මම තීරු කපා ගත්තා. අපිට හරියටම මේකෙන් දාන්න ඕනි මේ පටි ගාන හිතා ගන්න බෑ. මොකද රෙද්ද තියෙන ප්‍රමාණයට ඕනනේ අපි ගන්න. මේ වගේ ෆ්‍රොක් එකක් යාර 4කින් වගේ මහනවා නම් ගොඩාක් රැලි කරලා ලස්සනට මහ ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඊට අඩු ප්‍රමාණිකයෙන් මහනවා නම් ඉතින් අපි බලන්න ඕනේ අපිට රෙදි කොච්චර තියෙනවද කියලා. එතකොට අපිට පුළුවන් ඉතුරු රෙදි ප්‍රමාණය ඔක්කොම අපේ සාය කොටසට කපා ගන්න. ඉතින් මම මේක මේ විදියට කපාගෙන ඉවර වෙලා අනිත් ෆ්‍රොක් 3ත් කපා ගත්තා. ඉතින් බලන්නකො මෙන්න මේ රෙද්ද මේක චීත්ත රෙද්දක්.
ඇත්තටම චීතරෙදි වලින් ගවුම් මහන්න ගියාට පස්සේ හරිම අපහසුයි. මොකද රෙද්ද 36 පළල හින්දා කපන්නත් අමාරුයි. අනිත් එක තමයි අපි චීතරෙදි වලින් ගවුම් මැහුවට පස්සේ මේ රෙදි හොදනකොට චුට්ටක් ඇද වෙන ගතියක් එනවනේ. එතකොට ඉතින් අඳින කෙනාටත් අමාරුයි ඒක අඳින්න ආපහු. ඒ වුණාට ලස්සන චීතරෙදි නම් තියෙනවා ගවුම් මහන්න පුළුවන් ඒවා. ඉතින් මේකත් ඒ වගේ චීතරෙද්දක්. එයාට ගෙදරට අඳින්න ඕනි කියලා තමයි මගෙන් මේක මහලා ඉල්ලුවේ. ඉතින් මේකත් හරිම ලස්සන රෙද්දක්. ලස්සන උනාට අර 36 පළල නිසා ඒ රෙද්ද අර කැඳ ගතිය ගියාට පස්සේ හොදලා ඇද වෙන නිසා තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මෙන්න මේ රෙද්ද නම් මං චීතරෙද්දක් කියලා හිතාගෙන හිටියට දැක්ක ගමන්ම මේක චීතරෙද්දක් නෙමෙයි, මේක කොටන් රෙද්දක්. මේක 45 පළල. මේකෙනුත් ඒ විදියම ගවුමක් තමයි යාට ඕනි කියලා කිව්වේ. ඇත්තටම මේකේ නම් රෙදි ඇති ඒ ගවුම මහන්න. හැබැයි අර චීතරෙද්දෙන් නම් ඒක ටිකක් එයා ඉල්ලපු දිගටම කපන්න බෑ. මොකද ටිකක් කොට වෙනවා. ඉතින් මං ඒත් කිව්වා යාට ඒක. එයා කිව්වා මට ඒකට යටට රේන්දයක් අල්ලලා දෙන්න කියලා. ඉතින් මෙන්න මේ රෙද්දෙන් නම් කපන්න ඉඩ තියෙනවා හොඳට. මම මේකෙනුත් මේ රෙද්දෙනුත් කපලා ඉවර කරගත්තා. ඉතින් මේ විදියට ඔයාලටත් ඔයාලගේ ලස්සන ඩිසයින් එක මට කියලා මහගන්න ඕනේ නම් ඔයාට ඔන්ලයින් උත් ඕඩර් එකක් දෙන්න පුළුවන්. මට පුළුවන් ඔයාට ඔයාගේ මෙෂර්මන්ට් එකටම මහලා දෙන්න. ඉතින් මේක නම් ඔන්ලයින් ඕඩර් එකක් නෙමෙයි. මේක මට ෂොප් එකට ඇවිල්ලා ඉල්ලපු ඕඩර් එකක්. මම ඉක්මනටම ඔයාලට සාම්පල් ඩිසයින් මොනවද තියෙන්නේ කියලා දාන්නම්. ඒ වගේම තමයි අපේ ෂොප් එකට ඇවිල්ලා ඔයාට ලස්සන සාරි එකක් මිලදී ගන්නත් පුළුවන්. ඒ වගේම සාරි රෙන්ට් එකට ගන්නත් පුළුවන්. ඉතින් ඔයාට අපේ ෂොප් එකට ආවොත් ගොඩාක් දේවල් කරගන්න පුළුවන්. මොකද මම හිතන විදියට සාමාන්‍යයෙන් රෙන්ට් කරන තැන්වල සාරි විකුණන්නෙත් නැහැනේ. ඉතින් ඔයාට අවශ්‍යතාවය බලලා සාරියක් ගන්න හෝ රෙන්ට් එකට ගන්න පුළුවන්. ඔන්ලයින් ඕඩර් එකක් දාන්නත් පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදියට මේ ෆ්‍රොක් එක කපලා ඉවර කරගත්තා. මේ ෆ්‍රොක් දෙකම එකම විදියට කපන්න ඕනේ නිසා මට කපන්න එච්චර වෙලා ගියේ නැහැ මේක. මොකද එක්කෙනාගේම ෆ්‍රොක් 4ක්නේ. ඉතින් ඒක නිසා එක බ්ලොක් එකක් ඇඳගෙන ඒක තියලා තමයි මම මේ කපා ගත්තේ. ඒක මට ලේසි. ඉතින් මේ විදියට මේකත් කපලා ඉවර කරගත්තා මම. මොන කරදර බාධක ආවත් අපි 2026 අවුරුද්දට ඉක්මනින් සූදානම් වෙන්න ඕනි කාලයක් තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අලුත් බලාපොරොත්තු, අලුත් ප්‍රාර්ථනාවල් ඔයාලටත් ඇති ගොඩාක් හීන ඉෂ්ට කරගන්න. ඉතින් අපි කම්මැලි නොවි ඒ දේවල් හරියට ප්ලෑන් කරලා වැඩ කරගත්තොත් තමයි ඒ දේවල් හරියටම කරගන්න පුළුවන් වෙන්නේ. මං හිතනවා ඔයාලටත් 2026 ගැන ලොකු ප්‍රාර්ථනාවක් ඇති කියලා මෙන්න මේ දේවල් ඉෂ්ට කරගන්න ඕනි කියලා. ඉතින් ඒ හැම ප්‍රාර්ථනාවක්ම ඉෂ්ට වෙන්න කියලාත් මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම මෙන්න මේ විදියට තමයි ෆ්‍රොක් 4 කපලා ඉවර කරගත්තේ. ඉතින් මම හිතුවා ඔයාලට පුංචි සුභාරංචියක් කියන්න ඕනි කියලා. ඔයාලත් ස්මෝල් බිස්නස් එකක් පටන් ගන්න ඉන්න කෙනෙක් නම්, මේ විදියට ඇඳුම් මහන්න කැමති කෙනෙක් නම්, මේ වගේ පොඩි අයිටම්ස් මොනවා හරි මහන්න හිතාගෙන ඉන්න කෙනෙක් නම්, ඒ කියන්නේ ස්ක්‍රන්චීස්, එහෙම නැත්නම් පොඩි ෂෝට්ස් වර්ග මේ වගේ ඇඳුම් මහන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක් නම් ව්‍යාපාරයක් පටන් ගන්න. ඔයාට කිසිම අයිඩියා එකක් නැතුව ඉන්නවා නම් මම හිතුවා ඔයාලට ඒ දේවල් කරගන්න අවශ්‍ය බ්ලොග් එක මට පුළුවන් විදියට දෙන්න ඕනි කියලා. ඔයත් අදම අපේ WhatsApp community එකට එකතු වෙන්න. එතකොට ඔයාටත් පුළුවන් අපේ WhatsApp community එක හරහා මම මේ මහන ඇඳුම් වල බ්ලොග් එක, ඒ වගේම ඒවයේ තියෙන sizes මොනවද, ඒ කියන්නේ small, medium, large, XL කෙනෙක්ට මහදි බ්ලොග් එක කොහොමද ඉන්නේ, ඒ දේවල් ඔයාට බලා ගන්න පුළුවන්.
ඒ වගේම තමයි ෂෝට්ස් වගේ දේවල් මහද්දි වුණත් අපිට එක බ්ලොග් එකක් තියාගත්තට පස්සේ දිගටම මේ විදිහට මහගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාටත් ඒ දේවල් ලබා ගන්න ඕනේ නම් අපේ WhatsApp community එකට එකතු වෙන්න. මම හැමදාම මේ දේවල් අප්ඩේට් කරන්න ඉස්සරහට බලාපොරොත්තුෙන් ඉන්නවා. ඉතින් අපි හැමෝම එකතු වෙලා ආදරණීය පවුලක් විදියට ඉස්සරහට යමු. මේ ගමන තනියෙන් යනවට වඩා මං හිතනවා කට්ටියත් එක්කම එකතු වෙලා ඒ ගමන යද්දි ගොඩක් ලස්සන වෙයි කියලා. මොකද මම දන්නවා මගේ channel එක බලන්නේ ගොඩාක් ආදරණීය පිරිසක් කියලා. එයාලා 100ක් 200ක් වුණත් මං ඒ හැමෝටම මට පුළුවන් උපරිමයෙන් වටිනා කියන දේවල් ලබා දෙන්න මම බලාපොරොත්තුෙන් ඉන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මගේ ෆ්‍රොක් 4ම මහල ඉවරුණාට පස්සේ තියෙන පෙනුම. ඉතින් මේ දේවල් ඩමියට දැම්මට පස්සේ ඒ විදිහටම ලස්සනට පේන්නේ නැත්තේ ඩමී සයිස් එකයි මම මහන ෆ්‍රොක් එකේ සයිස් එකයි දෙකක්නේ. එතකොට ඉතින් ඒකේ සයිස් වෙනස් නිසා ලස්සනටම පේන්නේ නැති වෙන්න පුළුවන්. කෙනෙක් ෆ්‍රොක් එක ඇඳ වගේම ලස්සනට නැහැනේ ඩමියකට දැම්මට පස්සේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ෆ්‍රොක් 4ම තියෙන්නේ. ඉතින් තවත් වීඩියෝ එකක් අරගෙන එනකන් සතුටින් පරිස්සමින් ආදරෙන් ඉන්න. ඒ වගේම තාම මාව subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න කියලත් ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ඉතින් තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු.